තනාසා සතරසිංහ කියන්නේ රංගන ශිල්පිනියක් වගේම නිරූපණ ශිල්පිනියක් විදිහටත් අතිශය ජනප්‍රිය සමාජ මාධ්‍ය තුලත් කතාබහට ලක්වන කෙනෙක්. ඇය ළඟදී ව්‍යාපාරිකයෙකු සමග යුගදිවිය ඇරඹුවා. තනාසාගේ ආදරණීය අම්මත් සමාජ මාධ්‍ය තුල බොහොම සක්‍රීයයි. නිරන්තරයෙන් සමාජ මාධ්‍ය අලුත් කරන ඇය පසුගිය දිනක තම නිවසේ සිදු වූ සොරකමක් ගැන සටහනක් තබා තිබුණා. එසේම ඇය ඒ පිළිබඳව පොලිසියටද පැමිණිල්ලක් කොට තිබෙනවා. මේ ඇය තිබූ සටහන රටේ පවතින ආර්ථික ප්‍රශ්නය, ඒ වගේම කුඩු අයිස් ගහන මිනිස්සු, හැමතැනම හොරු, කාගේ හරි දෙයක් හොරකම් කරන්න බලන කට්ටිය වැඩි. සොරකම් පමණක් නොවේ, මේ වගේ අය නිසා ජීවිත අවදානමකුත් තියෙනවා. ඊයේ දිනේ පස්වර 3ට මහදවල් 8 කණුව බත්තර මුල්ල කිසිම බයක් නැතුව සොරා ගැනීමේ අරමුණින් අවසරයකින් තොරව වත්තට පැන සොරකමේ යෙදුණු පුද්ගලයෙක්. ඒ අවස්ථාවේ මම නිවසේ නොසිටි අතර මා නැවත නිවසට එන විට රතුපාට ත්‍රිවිධ රථයක් ගෙදර ළඟ නවතා තිබූ අතර බයිසිකලයේ පැන යන පුද්ගලයා වත්තට ඇතුළු වී සිටිනවා දුටුවා. මම ඒ ගැන ඔහුගෙන් විමසා කෑ ගැසූ විට ගෙන යන්න එකතු කරගත් බඩු දමා ඔවුන් පැන ගියා. මොවුන් නිවාසවලට පැන මංකොල්ල කන පුද්ගලයින් වන අතර ත්‍රිරෝද රථයේ සහයද ඇතිව සොරකම් කරන බවයි පෙනී යන්නේ. මේ පිළිබඳ තලංගම් පොලිසියට පැමිණිල්ලක් දැමූ අතර ත්‍රිවිල් අංකෙද ලබා දී දැනුවත් කරා. බත්තර මුල්ල මාළඹේ අවට අය පරිස්සමෙන්. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීමට කැමති නම් අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.